සිංහල cookery class YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ popcorn. මම මෙතන බඩේරුඟට ග්‍රෑම් 100ක් වගේ අරන් තියෙනවා. ඒ ටික භාජනයකට දාලා ඊට පස්සේ පොලිතින් මේස හැන්දක් විතර දා ගන්නවා ඒකට. ලිපේ ගින්දර මේ වගේ ප්‍රමාණයට අඩු කරලා ලිපපත්තු කරගන්න. දැන් බඩේරුඟට වලට පොලිතින් ටික ගෑවෙනකම් හොඳින් භාජනය සොරව ගන්නවා. ඊට පස්සේ භාජනය මේ විදිහට රත් වෙගෙන එද්දී පියනකින් හොඳට කවර් වෙන්න වහගන්න. දැන් විනාඩි 2ක් 3ක් වගේ යනකොට පොප්කෝර්න් ටික හැදෙන්න පටන් ගන්නවා. භාජනය පියනෙන් වහලා විනාඩි 4ක් වගේ තියෙනකොට පොප්කෝර්න් ටික සම්පූර්ණයෙන්ම හැදෙනවා. දැන් ලිප වහලා අපි භාජනය ඇරලා බලමු. දැන් දැක්කද භාජනය පිරෙන්නම පොප්කෝර්න් හැදිලා. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. උත්සව අවස්ථාවකදී අඩු වියදමින් හදාගන්න පුළුවන් කෑමක් තමයි පොප්කෝර්න් කියන්නේ. පොඩි බබාලත් හරිම ආසයි. දැන් මේ පොප්කෝර්න් ටික පොඩ්ඩක් නිමුනහම වෙනත් භාජනයකට දාගන්න. ඊට පස්සේ ඒකට මම මෙතනදී ලුණු මේස හැන්දක් වගේ දාගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණවල වලට ලුණු දාගන්න. මෙහෙම ලුණු කුඩු ටික දාලා ඉවර වෙලා පොප්කෝර්න් ටිකේ ලුණු ටික තැවරෙන එක පොඩ්ඩක් මේ විදිහට කලවම් කරගන්න. දැන් අපේ පොප්කෝර්න් ටික කෑමට සූදානම්. ඔයාලා මේ රෙසිපි එක try කරලා බලන්න. මගේ වීඩියෝ එක නැරඹුවට ගොඩක් ස්තුතියි.